අයිබෝවන් කියලා පිළිගන්නවා අදත් SL Photo YouTube channel එකට. ඔන්න අදත් අරන් ආවේ මීට දින කිහිපයකට කලින් රිලීස් වුණු ලංකාවේ තවත් බජට් ඩිවයිස් එකක් ගැන කතා කරන්න. ඒ තමයි මෙන්න මේ OPPO A16 කියන ඩිවයිස් එක. ආසන්න වශයෙන් රුපියල් 33990ක් 34000ක්. ඉතින් අපි බලමු ඇත්තටම මෙන්න මේ රුපියල් 34000කට ආසන්න මුදලකට ගන්න පුළුවන් මෙන්න මේ OPPO A16 එක. ගෙවන ගානට වටිනවද සහ මගේ ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක වගේම මේ දින කිහිපය ඇතුළත මගේ එක්ස්පීරියන්ස් එක මොන වගේද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. කොහොම නමුත් මෙයාලා මෙන්න මේ A16 කියන ඩිවයිස් එක ප්‍රධාන key points තුනක් යටතේ තමයි සෙල් කරන්නේ. එකක් තමයි HD+ eye care display එකක් තියෙනවලු. ඒත් එක්කම mAh 5000ක බැටරි එකක් සහ AI triple camera setup එකක් කියන කාරණා තුන. ඉතින් අපි බලමු ඇත්තටම මෙන්න මේ සෙල් කරන main key point පවා මේකේ හරියට තියෙනවද කියලා. අපි මුලින්ම මේක unbox කරගෙන බලමු box එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති සුපුරුදු OPPO ලගේ box එක තියෙනවා. මේ විදිහට open කරගත්ත ගමන්ම තවත් extra box එකක් තියෙනවා. ඒක ඇතුලේ තමයි SIM remover tool එක, paperwork සහ silicon back cover එක තියෙන්නේ. ඒ වගේම අපේ device එක බලා ගන්න පුළුවන් සහ USB type C cable එකක් එක්ක normal charge එකක් තමයි එන්නේ. මේක fast charging support කරන්නේ නැහැ. කොහොම නමුත් මේ box එක ඇතුලෙත් අපිට headset එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි මෙයාලයි Vivoලයි තමයි ගොඩක් වෙලාවට box එක ඇතුලේ සම්පූර්ණ accessories ටික දුන්නේ. හැබැයි මෙයාලත් ටික ටික track එකෙන් අයින් වෙලා headset එකත් අයින් කරලා තියෙනවා. ඉතින් දැන් අපි කතා කරමු මෙන්න මේ OPPO A16 කියන device එකේ design එක සහ build quality එක මොන වගේද කියලා. ඉතින් මේක ඔයාලට ලංකාවේ කලර්ස් තුනකින් මිලදී ගන්න පුළුවන්. මගේ අතේ තියෙන මේ pearl blue කියන කලර් එක. ඇත්තටම device එක අතට ගන්නකම් මම හිතුවේ සාමාන්‍ය smartphone එකක් වගේ තියෙයි කියලා. හැබැයි මේකේ design එක සහ build quality එක ගැන නම් මට සෑහීමකට පත් වෙන්න පුළුවන් මෙන්න මේ තියෙන price point එකත් එක්ක. මොකද බැක් එක සම්පූර්ණයෙන්ම මැට් ෆිනිෂ් එකක් ගිහිල්ලා තියෙනවා. හැබැයි සාමාන්‍ය මැට් උනාම ෆින්ගර්ප්‍රින්ට් ඇලෙන්නේ නැහැ. හැබැයි මේකෙදි හොඳටම බැක් එකේ ෆින්ගර්ප්‍රින්ට් ඇලෙනවා. ඒකින්ද හැමතිස්සෙම පිළිද දාන්න ඕනේ නැත්නම් බැක් කවර් එකක් පාවිච්චි කරන්න ඕනේ. හැබැයි බැක් එකේ තියෙන ෆීල් එක නම් මාරම හොඳයි. සාමාන්‍යයෙන් රුපියල් 50000 60000 වගේ එන ස්මාර්ට්ෆෝන් වල තමයි මේ වගේ ගොඩක් ලස්සන ෆිනිෂ් එකක් තියෙන බැක් එකක් තියෙන්නේ. කොහොම නමුත් ට්‍රිපල් කැමරා මොඩියුල් එක බලා ගන්න පුළුවන් ෆ්ලෑෂ් ලයිට් එකත් එක්ක සහ ඩිවයිස් එකේ පල්ලෙහා අපිට බලා ගන්න හම්බෙනවා මේන් ස්පීකර් එක, USB type C port එක සහ මේන් මයික්‍රොෆෝන් එක වගේම 3.5mm audio port එක. කොහොම නමුත් මේක අපිට secondary noise cancellation microphone එකක් නැහැ. ඉතින් ඒකින්ද call එකක් ගන්නකොට background noise ගොඩක් අඩු වෙන්නේ නැහැ. ඒකත් පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. ඩිවයිස් එකේ වම් පැත්තේ බලා ගන්න හම්බෙනවා SIM tray එක සහ volume rockers. සාමාන්‍යයෙන් volume rockers උත් එන්නේ දකුණු පැත්තේ. හැබැයි මේකේ වම් පැත්තට දාලා තිනවා. මීට කලින් දකුණු පැත්තේ පාවිච්චි කරපු කෙනෙක්ට පොඩි කාලයක් යයි ඒකට හුරු වෙන්න. ඒ වගේම දකුණු පැත්තේ බලා ගන්න හම්බෙන්නේ power button එක. මේක side mounted fingerprint sensor එකක්. power button එකේම තමයි fingerprint sensor එක තියෙන්නේ. කොහොම නමුත් මේ දවස් ටිකේ පාවිච්චි කරපු budget smartphone වලට සාපේක්ෂව මේකේ fingerprint එක නම් සෑහෙන speed වගේම ගොඩක් හොඳ accurate එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද මේ price point එකේ තියෙන ගොඩක් fast fingerprint sensor එකක් තමයි මෙන්න මේ A16 එකේ මට බලා ගන්න පුළුවන් උනේ. ඉතින් මෙන්න මේ price point එකේ තියෙන ගොඩක් හොඳ build එකක් කියලා කියන්න පුළුවන්. හැබැයි මේක සම්පූර්ණම build එක අපිට plastic වලින් බලා ගන්න හම්බ වෙනවා. වගේම screen එකෙත් අපිට කිසිම specific protection එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. කොහොම නමුත් ගොඩක් ලස්සන device එකක් මේ price point එකේ තියෙන. ඒ වගේම තමයි මේකේ thickness එකත් මිලිමීටර් 8.4ක ප්‍රමාණයක් වගේම මේකේ බරත් සඳහන් වෙන්නේ ග්‍රෑම් 190ක්. ඒකින්ද ගොඩක් හොඳට පාවිච්චි කරන්න පුළුවන් device එකක් කියලා හිතුණා මට මේ වටේ තියෙන curve design එකත් එක්ක. ඉතින් design එක ඒ වගේ තිබ්බට අපි ගොඩක් display එක ගැන කතා කරමු. මොකද මෙයාලා මේ device එක sell කරන main key point වලින් එකකුත් තමයි මෙන්න මේකේ තියෙන display එක. මොකද මෙයාලා කියනවා eye care display එකක් තියෙනවා කියලා. කොහොම නමුත් ඉතින් මේ වෙනකොට ලෝකෙ release වෙන හැම smartphone එකකම display අපිට eye care mode එකක් ඉන්ක්ලූඩ් වෙලා ඉන්න ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව setting වලට ගිහිල්ලා reading mode එක හෝ eye care mode එක දැම්මම කොහොමත් blue අඩු වෙලා yellow එකක් වැඩි වෙනවා. ඉතින් ඒකින්ද display එකට මේක වෙනම specific අපිට කතා කරන්න දෙයක් නැහැ. කොහොම නමුත් මේක display එක බලා ගන්න පුළුවන් අපිට. අඟල් 6.5යි 2ක HD+ IPS LCD panel එකක් තියෙන්නේ.
ඒත් එක මේකේ PPI එක නම් බලා ගන්න හම්බෙන්නේ 269ක් විතරයි. කොහොම නමුත් මේකේ 60 Hz පැනල් එකක් තියෙන්නේ. ඉතින් සාමාන්‍ය LCD එකට වැඩිය මේකේ තියෙන IPS LCD පැනල් එක ගොඩක් හොඳයි කියලා හිතුණා මීට දින කිහිපයකට කලින් පාවිච්චි කරපු ස්මාර්ට්ෆෝන් කිහිපයක් එක්ක සාපේක්ෂව. හැබැයි ඉතින් ප්‍රයිස් පොයින්ට් එකට මම හිතන්නේ නැහැ HD+ කියන එක ගොඩක් වටිනවා කියලා. මොකද මේ ප්‍රයිස් පොයින්ට් එක අපිට ගොඩක් ස්මාර්ට්ෆෝන් වල full HD බලා ගන්න පුළුවන්. හැබැයි ටච් රෙස්පොන්සිව් එක සහ කලර්ස් ගැන මට කම්ප්ලේන් එකක් නැහැ. ගොඩක් හොඳට ඩිස්ප්ලේ එක perform කරනවා ඒ පැත්තෙන්. හැබැයි outdoor visibility එක ගැන නම් සතුටු වෙන්න බෑ. සහ විවිධ ඇන්ගලුත් ටිකක් අඩු මට්ටමකින් තමයි තියෙන්නේ. ඉතින් ඒකින්ද ස්පෙෂල් ගේම්ස් ගහන්න, මූවි බලන්න වගේ ස්මාර්ට්ෆෝන් එකක් හොයනවා නම් මේකේ ඩිස්ප්ලේ එක මම හිතන්නේ රෙකමන්ඩ් කරන්න බැරි මට්ටමකින් තියෙන. හැබැයිවා normal social media පාවිච්චි කරලා පොඩි ගේම්ස් කිහිපයක් ප්ලේ කරනවා නම් මම හිතන්නේ නැහැ ඒකත් ගොඩාක් ලොකු ඉෂුව එකක් කියලා. හැබැයි ඩිස්ප්ලේ එකට මේන් ප්‍රයොරිටි එකක් දෙන කෙනෙක්ට රෙකමන්ඩ් කරන්න අමාරු ඩිස්ප්ලේ එකක් තමයි මෙන්න මේ A16 එකේ තියෙන්නේ. ඒ වගේම අනිත් මේන් කී පොයින්ට් එකක් තමයි මෙයාලගේ මෙන්න මේකට ඉන්ක්ලූඩ් කරපු බැටරි එක. ඔව් මේකෙම අපිට මිලිඇම්පියර් 5000ක බැටරි එකක් බලා ගන්න පුළුවන් සහ ගොඩක් හොඳට ඔප්ටිමයිස් කරපු බැටරි එකක් කියන්න පුළුවන්. මොකද OS එකත් එක්ක ටිකක් වැඩිපුර වෙලාවක් පාවිච්චි කරන්න පුළුවන් වෙන බ්‍රෑන්ඩ් වල තියෙන මිලිඇම්පියර් 5000ක බැටරි එකත් එක්ක සාපේක්ෂව. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මේක ආසන්න වශයෙන් 34000ක් වෙනවා. කිසිම ෆාස්ට් චාර්ජින් ඔප්ෂන් එකක් නැහැ. ඒක නම් මම මේක දැකපු ගොඩක් ලොකු නෙගටිව් පොයින්ට් එකක්. මේකේ තියෙන බැටරි එක බලනකොට මොකද මිලිඇම්පියර් 5000ක් චාර්ජ් වෙන්න ටිකක් වෙලා යනවා normal charge එකකින්. හැබැයි ඉතින් charge කරගත්ත කියන්නේ ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව දවස් එකමාරක් පාවිච්චි කරන්න පුළුවන්. මොකද HD+ ඩිස්ප්ලේ එකක් සහ මේකේ performance power ටිකක් අඩු හින්දා performance ගැන කතා කරොතින් අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ. මෙන්න මේ OPPO A16 එකේ තියෙන්නේ 3GB RAM එකක්, 32GB internal storage එකක් සහ MediaTek Helio G35 කියන chipset එක. කොහොම නමුත් මේකේ තියෙන 3GB RAM එක අවුලක් නැහැ. හැබැයි වෙන කම්පැනි මේ ප්‍රයිස් රේන්ජ් එකට අපිට 4GB වගේ RAM එකක් ලබා දෙනවා බලා ගන්න පුළුවන්. ඒත් එක්කම 32GB internal storage එකක් තියෙන්නේ. ඒකත් ගොඩක් අඩු කැපැසිටි එකක්. අඩුම ගානේ 64 හරි තිබ්බනම් මම හිතනවා ඒක සාධාරණීකරණය කරන්න පුළුවන් කියලා. හැබැයි මේකේ 32 තිබ්බත් මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ GB 17.5ක් විතරයි. ඉතින් ඒකත් මම දැකපු ගොඩක් ලොකු නෙගටිව් පොයින්ට් එකක්. මොකද මේ ඩිවයිස් එක බොක්ස් එකෙන් එළියට අරගෙන කිසිම ඇප් එකක් ඉන්ස්ටෝල් නොකරත් GB 14යි ගානක් නිකම්ම OS එකට ගිහිල්ලා තියෙනවා. ඉතින් මේක 32GB කිව්වට මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ GB 17ක් විතරයි. ඉතින් ස්පෙસિෆිකේෂන් පැත්තෙන් නම් ගොඩක් අඩු මට්ටමක තමයි මෙන්න මේ ඩිවයිස් එක තියෙන්නේ. මේ තියෙන ප්‍රයිස් පොයින්ට් එකත් එක්ක. මොකද මම කලින් කිව්වා වගේ ආසන්න වශයෙන් 34000 35000 රේන්ජ් එකේ අපිට 128GB හම්බ වෙනවා, 4GB හම්බ වෙනවා සහ ගොඩක් හොඳ Snapdragon හෝ MediaTek ලගෙම ටිකක් හොඳ ප්‍රොසෙසර් එකක් බලා ගන්න පුළුවන්. හැබැයි මේකේ තියෙන MediaTek G35 වෙන chipset එක. ඉතින් ඒකින්ද මේක වලට මල්ටිටාස්කින් පාවිච්චි කරනකොට සිස්ටම් මැප් පවා මේක රීස්ටාර්ට් වෙනවා. ඉතින් අපිට හිතලා බලන්න සිස්ටම් මැප්ස්ම මේ වගේ නම් අපි වෙනම ඉන්ස්ටෝල් කරන third party apps වල මල්ටිටාස්කින් කොහොමද කියලා. ඉතින් ඒකින්ද මේකේ තියෙන ස්පෙસિෆිකේෂන් උත් මම හිතන්නේ මේ ගානට ටිකක් අඩු මට්ටමකින් තමයි තියෙන්නේ. හැබැයි die hard OPPO fan කෙනෙක් නම් ඒක ඔයාලට ගොඩක් ලොකු ගැටලුවක් වෙන්නේ නැති වෙයි. කොහොම නමුත් මෙන්න මේ A16 එක සෙල් කරන අවසාන main highlight point එක තමයි AI triple camera setup එක. ඉතින් කැමරාස් 3ක් තියෙනවා. ඔව්. ඒකෙන් මේන් සෙන්සර් එක මෙගාපික්සල් 13කින්. හැබැයි Aperture එකේ තියෙන f2.2 සහ 2 මෙගාපික්සල් මැක්‍රෝ වගේම 2 මෙගාපික්සල් ඩෙප්ත් එකක් සහ 8 මෙගාපික්සල් selfie කැමරා එකක්. කොහොම නමුත් මේකේ ඩෙප්ත් එකයි මැක්‍රෝ එකයි නම් පාවිච්චි කරන්න බැරි මට්ටමකින් තියෙන ගොඩක් අඩු quality image තමයි capture වෙන්නේ. හැබැයි 8 මෙගාපික්සල් selfie කැමරා එක මම හිතනවා ගොඩක් හොඳ job එකක් කරා මේකේ තියෙන overall කැමරා setup එකත් එක්ක බලනකොට. හැබැයි ඉතින් price point එකට මෙයාලට තිබ්බ මීටර ටිකක් වැඩි සහ ගොඩක් හොඳ optimize කරපු කැමරා setup එකක් දෙන්න. මොකද මේක 13 මෙගාපික්සල් වලින් කැප්චර් කරන ඉමේජ් වල ගොඩක් හොඳට ලයිට්ස් තිබ්බත් සමහර වෙලාවට දෙපැත්ත ටිකක් බ්ලර් වෙලා වගේ තමයි වදින්නේ. හැබැයි ඩයිනමික් රේන්ජ් එක ඇවරේජ් මට්ටමේ තියෙන්නේ කලසුත් ෂේප්. කොහොම නමුත් ටිකක් වැඩිපුර කැමරා පැත්තට බර කෙනෙක් නම් මම හිතන්නේ මේකත් ඒ ගානට වටින්නේ නැහැ. මොකද මම පාවිච්චි කරපු වෙලාවෙදී නම් මට ගොඩක් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් වුණේ නැහැ. හැබැයි selfie කැමරා එකට නම් මම හිතනවා මේ price range එකට පොඩි හරි සාධාරණයක් කරලා තියෙනවා කියලා. ඒ වගේම තමයි මේක පව වෙලා තියෙන Android 11 උඩ බේස් වෙච්ච මෙයාලගේම ColorOS 11.1 එකේ
ඉතින් ඒක හින්දා ගොඩක් හොඳ ස්මූත් පර්ෆෝමන්ස් එකක් මෙයාලගේ UI එකේ බලා ගන්න පුළුවන්. 3GB RAM එකක් තිබ්බත් ගොඩක් හොඳට perform කරා සහ මෙයාලගේම ColorOS එක හින්දා වෙන ස්මාර්ට්ෆෝන් වල නැති ගොඩක් ලොකු customization මේ OS එකේ බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම apps වල icons පවා අපිට ඕන විදියට හදා ගන්න පුළුවන්. ඒක ගොඩක් හොඳ point එකක් මෙයාලගේ ColorOS එකේ තියෙන. කොහොම වුණත් අවසාන වශයෙන් මේ device එක ගැන කියන්න තියෙන්නේ ඔයා ගොඩක් ලස්සන ස්මාර්ට්ෆෝන් එකක් හොයනවා නම් ඇත්තටම ගොඩක් ලස්සන සහ ගොඩක් හොඳ build එකක් තියෙන device එකක්. ඔයා die hard OPPO fan කෙනෙක් නම් මම හිතනවා මේ රිලීස් වෙච්ච බජට් ස්මාර්ට්ෆෝන් එක ඔයාලට ගොඩක් හොඳට ගැලපෙයි කියලා. හැබැයි ඔයා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අරන් ගේම් ගහන්න බලාපොරොත්තු වෙනවා නම් ගොඩක් හොඳ කැමරා සෙටප් එකක් බලාපොරොත්තු වෙනවා නම් සහ ඩිස්ප්ලේ එකටත් ටිකක් වැඩිපුර ප්‍රයොරිටි එකක් දෙනවා නම් මම හිතන්නේ මේක ඔයාලට ගැලපෙන්නේ නැති ඩිවයිස් එකක්. මොකද කැමරා එක, ඩිස්ප්ලේ එක සහ පර්ෆෝමන්ස් ගොඩක් පහළ මට්ටමකින් තියෙන මේක තියෙන ප්‍රයිස් පොයින්ට් එකත් එක්ක. හැබැයි මම අර කලින් කිව්වා වගේ die hard OPPO fan කෙනෙක් නම් ගොඩක් හොඳ බිල්ඩ් එකක් සහ ඩිසයින් එකක් වගේම බැටරි එකත් වෙන ස්මාර්ට්ෆෝන් වලට සාපේක්ෂව ටිකක් වැඩිපුර වෙලාවක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා normal social media පාවිච්චි කරන normal user කෙනෙක් නම් මම හිතනවා මේ device එක ගත්ත කියලා පාඩුවක් වෙන්නේ නැති වෙයි. හැබැයි අර කලින් කියපු කට්ටියට නම් මේක හරියන්නේ නැහැ. හැබැයි මීට වඩා රුපියල් 10000ක් විතර වැඩි Redmi 10 එකට සාපේක්ෂව ඒකේ තියෙන ඩිස්ප්ලේ එකට වඩා මේකේ තියෙන ඩිස්ප්ලේ එක නම් සෑහෙන හොඳ මට්ටමකින් තිබ්බා. ඉතින් ඔය ටික තමයි ඇත්තටම මෙන්න මේ OPPO A16 එක ගැන කතා කරන්න තියෙන්නේ. මේක බජට් ස්මාර්ට්ෆෝන් එකක්. සමහර විට මේ වෙනකොට මේක පාවිච්චි කරනවා ඇති. මතක ඇති ඔයාලගේ අදහසත් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මොකද මේ device එක මිලදී ගන්න කෙනෙක් ටික ගොඩක් වැදගත්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් ඔය පල්ලා ඇතින් අතපාඩ subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැබැයි තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගට මනලින්ද SL photo එකකින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.